It's your boy, we are king. LTD my boys, representing the west side. Yeah. විසිපාර අඩිය තිබ්බා, we are back to the game. මෙතන එනකන් වටේ පිරිස කළා මට blame. මගේ වර්ගෙන් එකයි කාලත් වෙන්න බැඩෝ same. They has to freak out my name. Ex papi senior Levin Enza and Madhuwantha. කොහෙදි දැක්ක තුළුව කොළො අඳුරන්න. මේ සෙල්ලම දැලි පිහිය අහුවෙලා මොඩ වඳුරන්ට. Came to the game බලෙන් සෙල්ලම උදුරන්න. බලන්න බාස් වලින් කං කො එන ඊගව. බීරියලින්ට වයලා පලක් නෑ වීණව. තන තිල හුරුයි දන්න හින්දා ක්‍රීඩාව. වදන් ඕන තරන් ඇත පැක් කරලා මාගාව. මේකේ ආරම්භය තරඟේ battle LTD. We are gonna hand over the cipher. පෙනනම් දාලා 3D මේ පේලි ගහන chill වෙන්න homie. Release වුණොත් ඇති අපේ නම් වලින්ම CD. LTD කොළ හැවස කලමන මුළු පිටියම නැවතීම නමකින් කොහොමත් අතේ තියෙන ගමනේ සිදියම. වැඩි කොහොමත් අදි මේක වෙනස් කරන්නේ flows මගේ හිතේ හැටියට. තවත් බුලත් පහක් මගේ පිටි පස්සෙන් කඳ හයක් බැස දවන්න රස්නෙන්. ඒ අපේ වර්ස් කොහොම නාරයට අයින් වෙලා ඉඩ දුන්නා එන්සර් ගේ පෙළියට. Pa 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 pa. It's your boy yes sir. It's your boy yes sir. මතුරන්නේ කටු ගෙන්න ගන්න මහා සෝන. එස වසන් එන්නේ රැප් ඇසක් මරිසින වාන. අස කළු කරන් හය දෙන්නේ කුණටුවක් ගෙන. මොකද වෙන්නේ හොමි LTD සාමේ මට ඕන අඩ දෙන්නේ මම පැබ්ලෝ එස්කොබාගේ මගේ බාස්. මම ගැන දන්න උඹ මට කියන්නේ කතා. මම මීටරෙන් ගලවන්නේ ගන්න අඳුරා සතා. අඩ මාරු සිදි වෙන්නේ මේ CMB වටා. ලෝඩ් වෙන්නේ වගේ පතුරා. මගේ කටේ පුරවපන් දැන් මුතුරා. හේ කොට ගවුමට මිතුරා. කළ හැකි බව තේරුම් ගත සතුරන්. නෑඩෝ ගේමේ නෑමුවේ මේ කරද්ද නිස්. රැපර් මර්ඩර් වෙන්නේ ගේමේ යාළු මං පොලිස්. ඉන්නේ මෙහෙ හිනා වෙන්න බලන පිරිස්. පාරක් දෙපාරක් කිව්වා මේ වචන කිනිස්. සත් විස කව්පු ඉතින්. It's your boy yes sir. Yeah, check this out and sir. පිරිත් දැම්මට වැඩක් නෑ මේ යක්ෂයා මෙල්ල වෙන්නේ. සිරිත් කියා දෙන්න මුන්ට නැත්තම් බෙල්ල වෙන් වෙන්නේ. සිරි කියා වැඩක් නෑ ඔය නාඩි මම කලින් දැම්මේ පිරිත් යා තාරට පද එක රයිම් ගලපන්න. හිනා වුණ උඹ වෙලා එක් තෑ මොකො මෙකො නීතාම් වෙල වගේ අවතෑන් වටේ මගේ රෝතා ගන්න මං කිනීතා ගතේ නෑ මං පෑතා කිව්වේ මං නං ඈතා කපි නෑනේ හුරතල් වෙලා ගන්නන් උඹ වත් ඕනේ නෑනේ නෑ කාත් ඕනේ උනේ පෑනා කිව්වේ මහ රෑ කාත් ගෝතය කට ඇරියොත් කිව්වෙම හුත්තු. Yo. Hill City. Hey. Boy. Living. ගෙවුනේ අකාලෙම වයන්නේ ගිටාරෙද රැප මගේ පිනවන්නේ ඉනෙන්ද පිපාසෙම හුරු නෑ විරාමයන් ගෙවි ගිහින් කාලයන්. හැමදේම ගිලා බහින වාඩුවෙන් ගොඩ ගැහලා පිටු හෙට පෙරලන කාලයක්. බල ඉන්නේ සියසින් එන කවාරයක් කැරකෙන බෙල්ල වට කර මගේ මාලයක්. හැසිරෙන්නේ කවුරු ළඟින් බලන් වාසියක්. නගින්න තම සුන්දර වෙන්නේ ඇත කඳු. ඇවිද්ද පය රිදෙන්නම ඇනේ තව කටු. ඉගිලෙන්න අස මට නෑ අත්තටු. අම්මා නිසා පොළොවට පය තිබේ මම හුරු. දෝංකාර දෙන්න ඕන රැපත් හදේ කොනක. හිතපු දේවල් සීමිත උනේ පෑනේ තුඩකට. පාවි ගියේ මම මනෝ පාර දැම්මේ තුරක. කැපෙන්න මඩු දෝෂ අම්මා දැම්මේ ගෙල සුරක. අපල දුරු මං මැරෙන තුරු හිතට එකඟව ගැලපු දේවල් අම්මා සුළු. මගේ හිත නැකුණු තියේ අගිස්ස දැමුරු. එළ මැදට දැම්මේ කවුරුත් අත උඩින්ම පුළුන්. ගිලියන්න කියන්න තමයි බං කැවේ මේ කට්ට. දෙන ද රැපඩෝ නවතින මගේ පැත්තට. නැවෙන කරත් අදාළම මට ඒ දැක්මට කරගන්නේ ඇයි අදාළ කාගේවත් පට්ටම. Hey. Seniya. BCT. උපතයි විපතයි අතර තමයි වෙන්නේ මේ ගැටලුව. අපේ කොහෙද දෙවියෝ ලියන්න බෑ මේ ජීවිතේ ගැට පැටලුව. නෑ බොරු සෝබන සෙල්ලමේ කෙලින් බලන් කියන්නේ මූණට ප්‍රාන්තේ බැස්සොත් ඕන තැනකින් පස්සේ හමුදාව වගේ වැටලුව. හතර වටින් දෙන්නේ ගින්දර වගේ වතන් ගෑවුනත් ඇවිලෙන්නේ යන්නේ බෑ මේ කටන් උරි වචන මට කට වෙලා පදන් එන්නේ නැටි කටගේ මම අතින් අට. වෙලාගෙන අන්ධකාරේ හිත මත්සිය තම ඉල්ලන්නේ මොළයට දුම් පුටේ පටන් ඇරිය තොලයට විනාශ සින්න වේ උඹේ කාලයට. වැටුනම ඔළුවට විස ළඟ හිටි එකත් වගේ අඳු කොළ දැන දැන සෛල පිච්චෙනකොට තේරුම් යන්නේ කිසි දෙයක්. බර දැනුණ ජීවිතේ පහු වෙනකොට වයස මගේ මේ 22 අඩු නිසි දෙයක් මිස ලං කරගන්න ආත්මෙට මං නිසි දෙයක්. කොලේ පය ගාලා ඉන්නේ හුරුයි කකුලට මගේ රස්නේ. මගේ ආරෙන් මම තනි ගමනක කටවත ඇයි මේ ප්‍රශ්නේ. පස්සේ පන්නන්නේ කර්ම රෝදයක් වගේ හිතේ නෑ ක්‍රෝධයක් මගේ. රැප බරටම රෝගයක් වගේ වැලි කතරක් මැද භෝගයක් වගේ මම. හය දෙනා බැස ගේමට කොළො ටික. වස්සන්නේ බලන් ඉද්දි රැප අපිම වස්සන්නේ බුලට් එලකිරි වගේ අඩෝ ගස්සන්නේ කොකා වෙලාව ආවම පස් කන්න වෙන්න මේක අහන්න පොඩි පිස්සන්ට නෑනේ කල් කිරියාවක් නවත්තන්නේ මේක අවුල්ලා දාලා ඉන්න සිංහල වචනයට තම දෙන්නේ මුල් තැන ලියලම දාලා අඩෝ කරකට අත්වල සමාජය ගැන නෑනේ ලියවුනේ පොත්වල අකලට වැටි වැසි රැපට ගති නෑ කිසි අල්ලන්නේ හුස්ම වැටෙනකම් මහති එක වගේ ඉන්නේ අපි කඩන වෙන්න බැමි වචන ඉවෙම පණි කියවලා මට ඇති අල්ලපන් එක්ස් පපි. Yes sir. Yeah. I'm X Papi, Crown City. Rap වදනින් දෙන්න අවේ කාට දැන් දිරි මත්ද්‍රව්‍ය පස්සේ දුවයි කොල්ලෝ වගේ පිළි අපි බැස්සම ගොඩක් උන්ට දිස්නෙට වදි දෙයක් කියන්න මම දැන් ට්‍රැප් බලධාරි මම ඉන්නේ පාඩුවේ බා නෑ මේ සෙල්ලමේ කාට බාධා උඩට යන්න හදන එකෙක්ව පාගා වෙන දේවල් බලන් ඉන්නේ මම කොමා. Yeah. රස්තියාදු කොළ වටි නෑ මහත්ම ගති ගම වටේටම කැති අත තිබ්බ ගානම පැති. Yeah. Hood එක මැදි ගිරි බීට් එක වගේ පැණි මහ ගෙදරද මී ගමු මම නෑ කාටවත් චී කරු මම ට්‍රැප් එක නිග ඔන්න ද මනි ඇන්ඩ් බිජස් පිටතින් හොඳ බං ඇතුලේ විස මේවා අහද්දි දැන් කකියා හිස. Yeah. වෙන දේවල් බලන් ඉන්න තමයි මමත් ආස හෙල රැපර් ළඟ දන ගහයි ගොඩක් බාස. Yeah. ගොඩක් උන් අපි පෙනුමේ මනි මට ඕනේ මව නැද්ද මනි ගොඩක් උන්ට පෙනි කාල කනි මේකේ මම ගාන ගෙම මම දනි trap my nigga money and bitches trap my nigga money and bitches money and bitches. Yeah. Crown City bitch I'm X Bobby. Yeah. මරන් boss like a boss. ගින්නක් පතුරව මාත් බැස්සා බං. ඉන්න කල් බින්න බැස්සා දැන් ඇති ගොත සේනාංක වැඩි. උන් බැන්දට බැමි විය බර්න් එක පැණි. අරන් ආවේ පහ මැණි එක සැනින් අඩ බල මේ blast. Overheating, overthinking brain. Thoughts gon' never better praying for a farewell. Hardly very waste oceanless emotions dead. Counted as a honey, waiting there. Now we home. Soul and body with the title what is really this battle gonna symphony hell. No, no way out, I'm stuck in this wrong toxic, toxic world. මනමායක හරහට playing chess. එකම එකම වේදෝ remix but I'm doing an active bitch it is fair. වීඩොත් බැස්සම නවත්තන්නේ නෑ ටිතරේ පිසු rest. වීඩොත් බැස්සම නවත්තන්නේ නෑ ටිතරේ පිසු rest. හීන මැරුණු හිත සාගෙන සාමය වෙන කාගේද නොලැබෙන මිස මාගේම වෙන් වුණ මාගේම කොතැනක තැනකද ලැබෙනම පිළිසර ගෙව් කාලේ දැන් නඩසකට උඹ පාවෙල්ලන් සම වෙන්න හදයි උපමා වෙන්නම් මං ඉන්න බල අරග පාන රටා උන්ගේ චරිතව සාපන ගති වෙනුවා. මගේ තාත්තට තාත්තේ මගේම කතා බලන් ඉන්නේ අවසානයේ උඹ සතා හීනූලේ තමා බිලි කන්නේ පොසා හීනූලේ තමා බිලි කන්නේ පොසා තනියම නිදි වර සීකර එක පව හරි වරදට හේතුඵලයද උරුමය පාරාදීසද නිරයද මමත් ඒ උනේ මට ගිරයද. Vela on the beat. Shit.